Easy go. පිළිගන්නවා අදත් මගේ වීඩියෝ එකට. ඉතින් දවස් ගානක ඉතින් ගෙන සුපිරිම සුපිරි වීඩියෝ එකක් වෙයි ඉතින් මේක. ඉතින් අද ගෙනත් තියෙන්නේ ඉස්සරහට ඉතින් ගේම් එකේ සිදු වෙන සුපිරිම සුපිරි වෙනසක්. Yeah, boy. ඉතින් ආයෙ ඉතින් මේ වෙනස ඉතින් අනිවාර්යෙන් සුපිරියක් වෙයි. දැන්ටම සමහර කට්ටිය දන්නේ නැති. ඉතින් මම මේ නොදන්න අයටයි දන්න අයටයි දෙගොල්ලටම ඉතින් අරන් ආවේ. ඉතින් අපි වැඩි කතා නැතුව යමු. මොකද්ද මේ සුපිරි එක කියලා බලන්න. පටන් ගන්න කලින්ම කියන්න ඕනේ ඉතින් මේක එන්නේ මේ අවුරුද්ද නෙමෙයි ඉතින් ජනවාරි ලබන අවුරුද්දේ. ඒ කියන්නේ 2026. ඉතින් අය කවුරුත් ඉතින් දැන්ටම දන්නවත් දන්නේ නැහැ. ඉතින් ජුජුට්සු කායිසන් තමයි ඉතින් මේ එන්නේ. ඔයා ඉතින් ජුජුට්සු කායිසන් අනිමේ එක බලලා තියෙනවා දකින්න ඇති මේ තියෙන ඇඟිල්ල මොකද්ද කියලා. ඉතින් ආය ඉතින් සුපිරියට ඩිසයින් කරලා තියෙනවා මේකත්. ඉස්සරහට ඉතින් අපිට කලින් ආවේ නරූටෝ සුසානෝ වගේ ඒ බන්ඩල් වල ඉමෝට් බන්ඩල් ඒ වගේ තමයි ඉතින් මේ බන්ඩල් එකෙත් අපිට බලා ගන්න පුළුවන් ජුජුත්සුගේ බන්ඩල් එක. ඒ වගේම අපිට ගොඩක් බන්ඩල් බලා ගන්න පුළුවන් ඉතින් අපි මේකේ. ඒ වගේම ෆිස්ට් ස්කින්. ඉතින් ආයෙ ඉතින් සුපිරියටම ඉතින් නරූටෝ බන්ඩල් එක වගේ තමයි ඉතින් මේකත්. මේක එන්න තියෙන ඉතින් හරියටම ජනවාරි 2026. ඉතින් අපි යම් මේකෙන් මොනවද අපිට හම්බෙන්නේ කියලා බලන්න. ඉතින් මේක ඉතින් ආයෙ සුපිරියටම ඉතින් අපිට ඉමෝට් එකක් හම්බ වෙනවා. ඉතින් අරක වගේ. ඉතින් මේ ඉමෝට් එකත් ඉතින් අපේ සර්වර් එකට එන්න තියෙන ඉතින් කොහොමත් ඉතින් 2026 තමයි. මොකද ඉතින් මේක එන්නේ 2026 ජනවාරි වලනේ. ඉතින් මේ ඉමෝට් එකත් ඉතින් අපිට හම්බ වෙනවා. ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් ඉස්සරහට අපේ මේ කැරක්ටර් එකත් එක්ක මේ බන්ඩල් එකත් ඉතින් අපිට හම්බ වෙනවා. ඒ වගේම ඉතින් තව ඉතින් මෙන්න මේ විදිහට තමයි ඉතින් මේ කැරක්ටර් එක සමහර විට මේ ඔය උඩ ඇඳුම නැතුව හම් වෙන්නත් පුළුවන් අපිට. ඒ වගේම ඉතින් අපිට සුපිරිම සුපිරි ෆිස්ට් ස්කින් එක. ඉතින් බ්ලූ එකක් තමයි ඉතින් මෙතන නම් තියෙන්නේ. බ්ලූ එකත් එක්ක අප සර්වර් එකට බ්ලූ එකත් එක්ක ඉතින් මේ අනිවාර්යෙන් ඉතින් රෙඩ් ස්කින් එකත් ඉතින් අපිට එනවා ෆිස්ට් ස්කින් එක. ඉතින් ආයේ ඉතින් මේ ෆිස්ට් ස්කින් එක දෙකම ඉතින් සුපිරියක්. ඉතින් අනිවාර්යෙන් 2026 ඉතින් ලොබියත් එක්ක වෙනස් වෙයි. වින්ටර්ලෑන්ඩ් ඉවෙන්ට් එක මේ පාර ආවට පස්සේ 2026 ඉතින් ලොබියත් එක්ක වෙනස් වෙයි. ඉතින් ආයේ සුපිරිම වෙනසක් කරලා තියෙන අවුරුද්ද පටන් ගන්න මුලදිම. ඉතින් මේ ෆිස්ට් දෙකත් එක්ක මේ ඉතින් සුපිරිම සුපිරි බන්ඩල් ටිකක් හම්බ වෙනවා. ඉතින් මේ ෆිස්ට් දෙකත් එක්ක. ඉතින් අපි යම් මේ බන්ඩල් මොනවද කියලා බලන්න. ඔයාලට බලා ගන්න පුළුවන් ඉතින් මේ බන්ඩල් පහක් තියෙනවා. ඉතින් මේ බන්ඩල් පහම ඉතින් අපේ සර්වර් එකට එන්න තියෙනවා. ඉතින් ජනවාරි වල ඒ කියන්නේ 2026 ජනවාරි වල ඉතින් ආයේ සුපිරිම සුපිරිය ගර්ල් ස්ට්‍රීම් ලට ඉතින් සුපිරිම බන්ඩල් දෙකක්, ඒ වගේම බොයිස් අයට සුපිරිම බන්ඩල් තුනක් ඉතින් තියෙනවා. ඉතින් මං ආසයි ඉතින් මේ සුදු කොණ්ඩේ නැත්නම් ජුජුට්සු තමයි ඉතින් ආසම. ඉතින් ජුජුට්සු කායිසන් ඇනිමේ එක ඉතින් බලලා තියෙනවනේ. ඉතින් ඔයාලා දන්නවා ඉතින් මොකද්ද මේ කියලා. මාත් ඉතින් ලාවට බලලා තියෙන හින්දා තමයි ඉතින් දන්නේ. මට හරියට මතක නෑ. සමහර තැන්වල චුටි මිස්ටේක් වෙන්න පුළුවන්. ඉතින් මේ බන්ඩල් ටිකත් ඉතින් අපේ සර්වර් එකට එනවා. ඉතින් ආයේ සුපිරියටම ඉතින් සුපිරි. ඉතින් ඉතින් මෙන්න මේ පිටිපස්සේ තියෙන විදිහට ඉතින් ආයෙ වෙනස් වෙනවා. ඉතින් ආයෙ ඉතින් අපිට එන්න තියෙනවා සුපිරි සුපිරි ඉමෝට් එකක්. නරුටෝ බන්ඩල් වල සුසානෝ බන්ඩල් වල ආවා වගේ සුපිරි සුපිරි ඉමෝට් එකක්. ඉතින් අපි යම් මේ ඉමෝට් එක මොකද්ද කියලා බලන්න. අපිට ජුජුට්සු කායිසන් එකේ හම්බ වෙන සුපර් ඉමෝට් එක. එහෙම නැත්නම් නරුටෝ එකේ සුසානෝ බන්ඩල් එකත් එක්ක ආව ඉමෝට් එක වගේ ඉතින් තමයි මේ. ඉතින් මේ තියෙන නරුටෝ එකේ ආව ඉමෝට් එක. ඉතින් මේ ඉතින් කලින් ආපු මේ ඉවෙන්ට් එකක්. ඒ වගේම මේ තියෙන්නේ අපේ මං නම නම් දන්නේ නෑ. ඉතින් මේකත් ඉතින් කලින් ආව මේ බන්ඩල් ටිකක් තමයි නරුටෝ බන්ඩල් එකත් එක්ක. ඉතින් මේ තියෙන සුසානෝ බන්ඩල් එක. ඉතින් කවුරුත් දන්නවා ඉතින් නරුටෝ මේක බලලා තියෙනවා නම් මාත් ඉතින් හරියට බලලා නෑ. ඉතින් මේ බන්ඩල් වලට අමතරව ඉතින් ඒක තමයි ජුජුට්සු කායිසන් එකේ ඉතින් ඉමෝට් එක ඉතින් ආය දෙවෙනි වෙන්නේ නැති වෙයි කියලා ඉතින් මං හිතනවා. මොකද ඉතින් ඒක සුපිරි. ඇනිමේ එක බලලා තියෙනවා නම් ඉතින් කට්ටිය දන්නවා ඇනිමේ එකේ තරම. ඉතින් මේ ටික තමයි ඉතින් අපේ සර්වර් එකට එන්න තියෙන්නේ ඉතින් 2026 ජනවාරි වල. ඉතින් ආයෙ සුපිරියටම වෙනසක් කරලා තියෙනවා. ඉතින් අවුරුද්ද පටන් ගද්දි මං කලින් කිව්වා වගේ. ඉතින් මේ වගේ තව වීඩියෝ බලන්න අනිවාර්යයෙන් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලාම තියාගන්න අමතක කරන්න එපා..